ඉතින් යාළුවනේ මං ආයිබෝවන් කියලා මගේ YouTube channel එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. අද මම හිතුවා මම නිවසේ සවි කරලා තියෙන 12 volt Offgrid solar system එක ගැන පොඩි වීඩියෝ එකක් ඔයාලට ඉදිරිපත් කරන්න. මම මේ ගැන මීට කලිනුත් වීඩියෝ එකක් ඉදිරිපත් කළා. ඒත් මම හිතුවා තවත් ටිකක් වෙනස් විදිහකට විස්තර සහිතව මේ වීඩියෝ එක කරන්න. ඉතින් මගේ Offgrid 12 volt solar system එකේ solar panel දෙකක් මම පාවිච්චි කරනවා. මේ තියෙන එක මේක බස්නාහිර පැත්තට මම හරවලා තියෙන්නේ. මේක watt C එකක් මේ සවි කරලා තියෙන්නේ. එතකොට මම නැගෙනහිර පැත්තට මුණ දීලා තව solar panel එකක් හයි කරලා තියෙනවා. ඒක watt 150ක එකක්. මේ තියෙන්නේ ඒ solar panel එක. මේ දෙකෙන්ම මට ඇම්පියර් 13ක ධාරාවක් ලැබෙනවා. ඒ වගේම මම මෙතෙන්දි විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේ වගේ MC4 connectors දාලා තමයි ඔබ අනිවාර්යයෙන්ම solar panel එකක් කියන cables සමග සම්බන්ධ කරලා charger control එකට සම්බන්ධ කර යුතු වන්නේ. වෙනත් ආකාර වලින් සම්බන්ධ කිරීමෙන් ඔබට solar panel එකේ කාර්යක්ෂමතාවය ලබා ගන්න බැරි වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි MC4 connector එක ගැලවීම සහ සවි කිරීම සිද්ධ වෙන්නේ. එතකොට මම මෙතන watt C solar panel එක watt C solar panel එකත් අනිත් පැත්තේ පාලේ හයි කරලා තියෙන watt 150 solar panel එකත් වෙන වෙනම වයර් මම ඇම්පියර් 15 වයර් වලින් තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. මේ දෙකම වෙන වෙනම ගෙනහැලා මම charger control එකට parallel විදිහට සම්බන්ධ කරලා තියෙනවා. මේ තියෙන්නේ watt C solar panel එක මම නිවස තුලට වයර් එක සම්බන්ධ කරලා තියෙන ආකාරය. මේක මේ විදිහට ගෙනල්ලා මගේ solar system එකේ control panel එකට මෙන්න මේ විදිහට මම සම්බන්ධ කරලා තියෙනවා. මේ කේසින් එක හරහා එන්නේ watt 150 solar panel එකේ cable එක. මම මේ දෙකම මෙතෙන් සම්බන්ධ කරලා තියෙනවා. parallel කරලා සම්බන්ධ කරලා තියෙනවා මේ ආකාරයෙන්. දැන් වෙලාව හවස 4 විතර වගේ ඇති. ඒ හතරටත් වෝල්ට් 14ක විදුලියක් මේ solar panel දෙක හරහාම මට ලැබෙනවා. මෙන්න මෙතෙන්ට ඔබ solar system එකක් හදනවා නම් අනිවාර්යයෙන්ම DC breaker එකක් දාන්න ඕන. මට තාම එවන්නක් සවි කරගන්න බැරි වුණා. මොකද මට තාම මෙතෙන්ට ගැලපෙන එකක් හොයාගන්න බැරි වුණා. නමුත් ඔබ ඒක සවි කරන්න මතක තියාගන්න ඕන අනිවාර්යයෙන්ම. මේ තියන්නේ මගේ solar පද්ධතියේ තියෙන ඇම්පියර් 65 බැටරිය. එතෙන් මම ඔබට පේනවා මෙතන ධන සාරිනාග්‍ර වලට මේ සවි කරලා තියෙන ක්ලිප් වලට අමතරව මම වෙන වෙන වයර් දෙක බැගින් සම්බන්ධ කරලා තියෙනවා. ඒ වයර් දෙකෙන් එක යුගලයක් එන්නේ මෙතන solar charge control එකේ ඉඳලා මේන් නිවසට විදුලිය සපයන කේබල් එක මම මේ විදිහට ගෙනහැලා මෙතන මේ බ්‍රේකර් හරහා සම්බන්ධ කරලා තියෙනවා 12 volt DP/DT රිලේ එකකට. මෙන්න මේ විදිහට මේ 12 volt DP/DT රිලේ එකක් solar system එකට සවි කරගන්නේ කොහොමද කියන එක ගැන මම ඊට කලින් වීඩියෝ එකක් කළා. මේ තියෙන්නේ ඒ වීඩියෝ එක. මේක වීඩියෝ එක ඔබට බලන්න අවශ්‍ය නම් මම මේ link එක description එකට යටින් දාලා තියෙනවා. ඔබට ඒකත් බලා ගන්න පුළුවන්. මම මේ DP/DT රිලේ එක සවි කරේ මොකද කියලා කිව්වොත් සමහර දවස් තියෙනවා වලාකුළු
ඉතා අධික දවස් බලාකුළු අධික දවස් වලට බැටරිය charge වෙන තරමට සමහර සෝලර් පැනල් එකෙන් මට විදුලි ධාරාවක් ලබා ගන්න පහසුයි. ඒ වගේ දවස් වලට මම කරන දවල් කාලේ තියෙන ඒ ලැබෙන ධාරාවෙන් බැටරිය charge වෙන්න දීලා මම මෙතන මේ කම්පියුටර් power supply එකෙන් නිවසට 12 volt බලය ලබා ගන්න මෙන්න මේ ආකාරයකට. එතකොට මේ power supply එක on වෙච්ච ගමන්ම relay එක on වෙලා power supply එකෙන් ලැබෙන volt 12 ධාරාව නිවසට ගමන් කරනවා. එසේ නැතුව සාමාන්‍යයෙන් හොඳ කාලගුණයක් තියෙන හැම දිනකම සෝලාර් පද්ධතියෙන් ලැබෙන විදුලිය තමයි නිවසේ විදුලි බල්බ දැල්වීම සඳහා පාවිච්චි කරන්නේ. ඉතින් මේ බ්‍රේකර් වලට අමතරව මම 12 volt පද්ධතිය වලට සවි කරන බ්ලේඩ් ෆියුස් පහකුත් සම්බන්ධ කරලා තියෙනවා. මේ බ්ලේඩ් ෆියුස් පහ හරහා ගිහිල්ලා තමයි මේ විදුලිය නිවසට ගමන් කරන්නේ. බ්ලේඩ් ෆියුස් සවි කරන මේ කොටස් ඉලෙක්ට්‍රොනික බඩු කඩ වලින් වැඩි මුදලක් වියදම් කරන්න ගන්න පුළුවන්. මේ තියෙන්නේ නෙගටිව් වයර් එක සියල්ල එකතු කරලා තනි වයරයක් විතර අරන් තියෙනවා. ඊළඟට මේ පොසිටිව් වයර් ටික ඔක්කොම වෙන් වශයෙන් විදුලිය ගමන් කරන ආකාරයට තමයි මම සවි කරලා තියෙන්නේ. මම ඊට අමතරව ඉන්වර්ටර් එකක් මේකට සම්බන්ධ කරලා තියෙනවා. ඇත්තට මේක ඉන්වර්ටර් නෙවෙයි UPS එකක්. මේ UPS එක මම පොඩි වෙනස්කම් ටිකක් කරලා ඉන්වර්ටර් එකක් විදියට හදාගෙන තියෙනවා. මේ UPS එක ඉන්වර්ටර් එකක් කරගන්නේ කොහොමද කියන එක ගැන මම ඊට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මෙන්න මේක ඔබට අවශ්‍ය නම් මම email link එක description එකේ දාලා තියෙනවා. ඔබට ඒක බලලා ඒ ගැන දැනුමක් ලබා ගන්නත් පුළුවන්. ඇත්තට මම මේ UPS එක ඉන්වර්ටර් එකක් විතර පාවිච්චි කරන්නේ විදුලිය එන හිටි අවස්ථාවක වෝල්ට් 230 විදුලියේ යම් කිසි අවශ්‍යතාවයක් ඇති වුණොත් මට ඒ විදුලිය ලබා ගැනීමේ අවශ්‍යතාවය සපුරා ගන්නටයි. මම මේ ඉන්වර්ටරේ ඔන් කරලා තියෙන්නේ. ඉන්වර්ටරෙන් ලැබෙන විදුලිය මෙන්න මේ ඇම්පියර් 15 ප්ලග් පොයින්ට් එක හරහා ගෙදර මේන් ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකට ගමන් කරන්න පුළුවන් විදිහට තමයි මම හදලා තියෙන්නේ. මම ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකත් මේ ඉන්වර්ටර් එකෙන් ලැබෙන විදුලිය පහසුවෙන් පරිහරණය කරන්න පුළුවන් විදිහටයි මම සවි කළේ. මම ඒක පෙන්වන්නම්. මේ තියෙන ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක මෙතන වෝල්ට් 230 DPTT රිලේ ස්විච් එකක් මම සවි කරලා තියෙනවා. මෙතනින් තමයි මේන් ග්‍රිඩ් එකෙන් එන විදුලිය සහ ඉන්වර්ටර් එකෙන් ලැබෙන විදුලිය වෙන් කරලා අවශ්‍ය විදිහට නිවසට සපයන්නේ. මම මේකට වෙනම මේන් ට්‍රිප් ස්විච් එකක් සවි කළා. මේක තමයි නිවසේ සාමාන්‍ය ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එක. මේ දකුණු පැත්තේ කහ පාට තියෙන එක. මේ තියෙන්නේ ඉන්වර්ටර් එක වෙනුවෙන් මම සවි කරපු ඩිස්ට්‍රිබියුෂන් බෝඩ් එකේ රිලේ එක සවි කරලා තියෙන ආකාරය. මම කිව්වා මම මේ 12 volt විදුලි පද්ධතිය සම්බන්ධ කරලා තියෙන්නේ මේ විදිහට 12 volt වලින් විදුලිය නිවසට විදුලි ආලෝකය ලබා ගන්න. ඉතින් මේ විදිහට තමයි මේ 12 volt පටි ඉලෙක්ට්‍රොනික බඩු කඩ වලින් ගෙනල්ලා මම මේ විදිහට බල්බ් හදාගෙන තියෙනවා. මේ ඔක්කොම හදලා තියෙන්නේ 12 volt පටි කපලා සාමාන්‍ය LED බල්බ් වල සවි කරන්න පුළුවන් ආකාරයට මම මේ විදිහේ බල්බ් හදාගන්න විදිහේ වීඩියෝ එකක් මීට කලින් කරලා තියෙනවා. මම ඒක description එකත් ඒකේ link එකත් මේ description එකට දාලා තිනවා. ඔබට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම නිවසේ විවිධ කාමර වලට අවශ්‍ය කරන විදිහට මේ වගේ LED පටි හෝ අර ආකාරයට පටි වලින් සකස් කරගන්න බල්බ් මේ විදිහට මම සවි කරලා මුළු නිවසම 12 volt වලින් විදුලි ආලෝකය සපුරා ගන්න පුළුවන් විදිහට මම සවි කරලා තියෙනවා. ගෙදර මගේ ඩයලොග් රවුටර් එකත් මම පාවිච්චි කරන්නේ මේ සෝලාර් විදුලි පද්ධතියමයි. රවුටර් එකක් කොහොමද
කෙලින්ම සෝලාර් විදුලි පද්ධතියකට සවි කරගන්නේ කොහොමද කියලාත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ තියෙන වීඩියෝ එක ඒකේ link එකත් මේ description එකේ මම සඳහන් කරලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක තමයි මගේ 12 volt Offgrid solar පද්ධතිය ගැන කියන්න තියෙන්නේ. ඉතින් මේ විදිහේ Offgrid solar පද්ධතියක් ඔබට මම හිතන්නේ පහසුවෙන්ම හදා ගන්න පුළුවන්. සමහර මේ දවස්වල මේ solar panel නම් මම ගත්ත කාලයට වැඩිය ටිකක් ගණන් වැඩි වෙන්න පුළුවන්. මම මේක හදන්න පටන් ගත්තේ 2017 අවුරුද්දේ. මේ 2017 අවුරුද්දේ ඉඳලා ටික ටික තමයි මම සවි කරේ. මම මේ මෙතන පෙන්නන්නේ මම මගේ දුරකථන charge කරගන්නත් මම මේක පාවිච්චි කරගන්නවා. විදුලිය යන හිටපු වෙලාවට මේ charge control එකේ USB port දෙකක් තියෙනවා. ඊට අමතරව vehicle charger එකකුත් මම පාවිච්චි කරනවා fast charging වලට. මේ වගේ vehicle charger එකක් කොහොමද 12 volt පද්ධතියකට සම්බන්ධ කරලා phone charge කරගන්න කියලාත් මම වීඩියෝ එකක් හදලා තියෙනවා. මේ තියෙන වීඩියෝ එක ඒකේ link එකත් මම දාලා තියෙනවා. ඉතින් කවදා හරි මේ වගේ විදුලි අර්බුදයක් එයි කියන බලාපොරොත්තුකින් නෙමෙයි මම මේක හැදුවේ. නමුත් මම මේ හදාගත්ත එකේ ප්‍රයෝජනේ අද මට හොඳට දැනෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් හොඳ සෝලාර් විදුලි පද්ධතියක් 12 volt Offgrid පද්ධතියක් ඔබටම සදා ගන්න.